ආයුබෝවන් අපේ YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. අද අපි පොඩිත්තන්ට ස්නැක් එකක් විදිහට රසම රස අලමුණු හදන්නයි යන්නේ. ඒකට අපි මේ විදිහට තඹගත්ත අල අරගෙන තියෙනවා. මුලින්ම මේ අල ටික පොඩි කරගන්න ඕනේ. අල පොඩි කරගනිද්දී කෑලි හිටින්නේ නැති විදිහට හොඳට පොඩි වෙන්න ඕනේ. කෑලි තිබුණොත් එහෙම මූණු හදාගනිද්දී කෑලි තියෙන තැන් වලින් මූණු කැඩෙන්න බලනවා. හරි, දැන් අපි අල ටික පොඩි කරගෙන ඉවරයි. ඊළඟට මම මේකට කඩල පිටි ටිකක් එකතු කරගන්නවා. ඒකටම බිස්කට් කුඩු ටිකකුත් මම දාගන්නවා. ඊට පස්සේ 3-5 මේසැඳි කාලකුයි ලුණු මේසැඳි කාලකුයි මේකට මම දානවා. දැන් මේ ටික හොඳින් මිශ්‍ර වෙන විදිහට අතින් කලවම් කරගන්න ඕනේ. මේ මිශ්‍රණයට වතුර එකතු කරගන්න අවශ්‍ය නැහැ. මම දාගත්ත දේවල් ඇරුණාම ඔයාලට පුළුවන් මේ මිශ්‍රණයට ඕට්ස්, තල ඇට, බඩ ඉරිඟු පිටි, එහෙම නැත්නම් වෙනත් සීරියල්ස් වර්ග එකතු කරගන්න. එතකොට මේකේ පෝෂණ ගුණය තවත් වැඩි වෙනවා. මෙන්න මේ වගේ අතේ ඇලෙන්නේ නැති ගානට මේක අනා ගන්න ඕනේ. හරි, දැන් අපි ඒක අනාගෙන ඉවරයි. දැන් මම මේ වගේ පැතලි ලෑල්ලක් අරගෙන ඒකට පොල් තෙල් ටිකක් දාලා වටේටම හොඳට ගා ගන්නවා. ඊළඟට අපි හදාගත්ත මිශ්‍රණය ලෑල්ල උඩ තියලා හොඳට අතින් තුනී කරගන්න ඕනේ. ගොඩක් තුනියටත් ගොඩක් ඝනකමටත් නැතිව මේක තුනී කරගන්න. හරි, ඊළඟට මම මේ විදිහට බෝතල් පියනක් අරගෙන මේ වගේ රවුම් කපා ගන්නවා. කපාගෙන ඉවරුනහම වටේ තියෙන කෑලි මේ විදිහට අයින් කරගන්න. ඊළඟට ආයෙත් ඒ ටික තුනී කරගෙන රවුම් කපා ගන්න පුළුවන්. හරි, දැන් මේ වගේ බීම බටයක් අරගෙන අපි කපාගත්ත මූණු වල ඇස් දෙක මේ විදිහට හදාගන්න. ඊට පස්සේ මම මේ වගේ රවුම් හැන්දක් පාවිච්චි කරලා මේ මූණු වල කටවල් ලකුණු කරගන්නවා. වැඩි හරිය අතින් අයින් කරගෙන පොඩි පීතලයකින් හරියට ඇඩේ හදාගන්නවා. හරි, දැන් තෙල් එක රත් වෙද්දී ඒකට අපි හදාගත්ත මූණු ටික දාලා හොඳට බෙද ගන්න ඕනේ. දෙපැත්තම එක ගානට බෙදෙන්න ඕනේ නිසා සැරින් සැරේ මේ විදිහට දෙපැත්ත හරව ගන්න. දැන් නම් මේක හරි ගානට බෙදිලා තියෙන්නේ. මම මේ විදිහට තෙල් බේරගෙන ඒක පැත්තකින් අරන් තියාගන්නවා. ඒ විදිහට අපි ඔක්කොම ටික හදාගමු. මේ තියෙන්නේ ඒ විදිහට අපි හදාගත්ත රසම රස අලමුණු. පොඩි බබාලට විතරක් නෙවෙයි, ලොකු බබාලට වුණත් මේව දැක්කම කන්න ආස හිතෙනව නේද? බලන්න කොච්චර අපූර්වට ඇවිත් තියෙනවද කියලා. මේක ගැන ඔයාලගේ වටිනා අදහස් පාලින් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා.